සිව්හෙල YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්නවල හැමදෙනාම ආදරෙන් සාදරයෙන් පිළිගන්නවා. ඔන්න අද මම කතා කරන්න යන්නේ තාලිබාන් ත්‍රස්තවාදීන් ගැන. තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහෙන් තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඊට එහා පැත්තෙන් තියෙන notification button එකත් on කරගත්තොත් අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ළඟට ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් වැඩි කතාවක් නැතුව අද අපේ වීඩියෝ එකට යමු. කවුද මේ තාලිබාන් ත්‍රස්තවාදීන් කියන්නේ? එක්සත් ජනපදයේ මෙහෙයුම යටතේ පැවති ඒකාබද්ධ හමුදාව විසින් ඇෆ්ගනිස්තානයේ තාලිබාන් පාලනය මුදාගත්තේ 2001 වසරේදී. නමුත් තාලිබාන්වරු මෑතකදී සිය සටන නිමා කළ අතර මේ වන විට නැවතත් රටේ පාලනය සියතට ගෙන තිබෙනවා. දශක දෙකක යුද්ධයකින් පසු තම හමුදාව ඇෆ්ගනිස්තානයේ ඉවත් කර ගැනීම සැප්තැම්බර් 11 වෙනිදා වන විට සම්පූර්ණ කිරීමට නියමිතව තිබියදී තාලිබාන් සටන්කරුවෝ රටේ ප්‍රධාන නගර අත්පත් කරගත්තා. දැන් ඔවුන් කාබුල් අගනුවර පාලනය අත්පත් කරගෙන සිටිනවා. තාලිබාන් සංවිධානය සහ එක්සත් ජනපදය ඍජුව සාකච්ඡාවකට අවතීර්ණ වූයේ 2018 දී. 2020 වසරේ පෙබරවාරි මාසයේදී දෙපාර්ශ්වය අතර ගිවිසුමක් අත්සන් කෙරුණා. තම හමුදාව ඇෆ්ගනිස්තානයේ ඉවත් කර ගැනීමට එක්සත් ජනපදය මගින් එකඟ වූ අතර විදේශ හමුදාවට පහර දීම නතර කිරීමට තාලිබාන්වරු එකඟ වෙනවා. තම පාලනයේ පවතින ප්‍රදේශවල අල් කයිඩා හෝ වෙනස් සන්නද්ධ කණ්ඩායම් ක්‍රියාත්මක වීමට ඉඩ නොදෙන බවට ජාතික සාම සාකච්ඡාවලට අවතීර්ණ වන බවට තාලිබාන් සංවිධානය තවදුරටත් ප්‍රතිඥා දුන්නා. නමුත් මේ වසර තුලදී ඇෆ්ගන් හමුදාව සහ සාමාන්‍ය ජනතාව ඉලක්ක කරගනිමින් තාලිබාන් ප්‍රහාරය දිගටම රට පුරා දියත් කළා. තාලිබාන් යන වචනය පෂ්ටෝ භාෂාවෙන් ශිෂ්‍යෝ ලෙසින් අර්ථ දක්වන්න පුළුවන්. මෙම සංවිධානය මතු වුණේ 90 දශකයේ මුල් භාගයේදී. ඒක සිදු වුණේ සෝවියට් හමුදා ඇෆ්ගනිස්තානයෙන් ඉවත් වීමෙන් අනතුරුවයි. මේ වකවානුවේදී ආගමික ආයතන තුල පෂ්ටුන් සංවිධාන බිහි වූ අතර සෞදි අරාබියෙන් ලැබුණු මුදල් ආධාර මත එම සමාජිකයන් හට සුන්නි ඉස්ලාම් දහම ගැන්වූ බව විශ්වාස කරනවා. තාලිබාන් සංවිධානයේ පොරොන්දු වූයේ Taman බලයට පත් වූ වහාම ශරියා ඉස්ලාම් නිකායේ දැඩි නීති හඳුන්වා දෙමින් රටේ සාමය සහ ආරක්ෂාව තහවුරු කිරීමටයි. ඇෆ්ගනිස්තානයේ නිර්තදිග ප්‍රදේශයෙන් තාලිබාන් බලපෑම ආරම්භ වුණා. 1995 සැප්තැම්බරය වන විට ඔවුන් ඉරාන දේශ සීමා අද්දර පිහිටි හොරාට් ප්‍රාන්තය අත්පත් කරගත්තා. ඉන්පසුව හරියටම වසරක් ගෙවී යත්ම එවකට බලයේ සිටි ජනාධිපති රබ්බානිගේ රෙජිමේ පෙරලා දමා කාබුල් අගනුවර අල්ලා ගත්තා. රබ්බානි අනු සෝවියට් හමුදාවට එරෙහිව සටන් වැදුණු ඇෆ්ගන් මුජහිදීන් සංවිධානයේ ආරම්භක නායකයෙක්. 1998 වන විට ඇෆ්ගනිස්තානයේ 90%ක භූමි ප්‍රදේශයක් පැවතියේ තාලිබාන් සංවිධානයේ පාලනය යටතේ. සෝවියට් හමුදාව රටින් පළවා හැරීම සඳහා මුජහිදීන් වරුන් සටන් වැදුනද රටේ පවතින දූෂණය සහ අවනීතිය තුරන් කරන බවට පොරොන්දු වූ තාලිබාන් වරුන්ට වැඩි කැමැත්තක් දැක්වීමට ඇෆ්ගන් ජනතාව මුලදී පෙළඹුණා. නමුත් ඔවුන් ශරියා නීතිය යටතේ දැඩි දඬුවම් හඳුන්වා දීමට පටන් ගත්තා. ඔවුන්ගේ බලපෑම ඉක්මනින් මිහිදුණා. ස්ත්‍රී දූෂණ වලට වැරදිකරුවන් වුවන් ප්‍රසිද්ධියේ එල්ලා මැරීම සහ සොරකම් කරන අයගේ අතපය කපා දැමීම වැනි ඉස්ලාම් දඬුවම් දියත් කිරීමට ඔවුන් ක්‍රියා කළා. පිරිමි අය රැවුල වැවිය යුතුයි. ස්ත්‍රීන් මුහුණ සහ සිරුර වැසෙන පරිදි බුර්කාව ඇඳිය යුතුයි. තාලිබාන්වරු රූපවාහිනී, සංගීතය සහ සිනමාවද තහනම් කළා. වයස අවුරුදු 10ට වැඩි ගැහැණු ළමුන්ට පාසල් යාම තහනම් කළා. මානව හිමිකම් උල්ලංඝනය කරන බවටත් සංස්කෘතික උරුමයන්ට හානි පමුණුවන බවටත් තාලිබාන්වරුන්ට චෝදනා එල්ල වුණා. මේ සම්බන්ධයෙන් දිය හැකි හොඳම උදාහරණය වන්නේ ඇෆ්ගනිස්තානයේ මධ්‍යම ප්‍රදේශයේ පැවති දැවැන්ත බුදුපිළිම විනාශ කිරීම. ජාත්‍යන්තරයෙන් එල්ලවන විරෝධතා නොතකා එම බුදුපිළිම විනාශ කරන ලැබුවේ 2001 වර්ෂයේදී. තාලිබාන් ව්‍යාපාරය තැනීමට පාකිස්තානයේ මුල් වූ බවට නැගෙන චෝදනා පාකිස්තානයේ දිගින් දිගටම ප්‍රතික්ෂේප කළා. නමුත් තවමත් ඒ සැකසහිත වන්නේ තාලිබාන් ව්‍යාපාරයට මුලින්ම එක් වූ සමාජිකයන්ගෙන් බොහෝ දෙනෙක් පාකිස්තානයේ මද්රාසා ආගමික පාසල්වල අධ්‍යාපනය ලැබූ ඇෆ්ගන් ජාතිකයන් වීම නිසා. තාලිබාන් වලින් බලයේ සිටියේදී එම පාලනය පිළිගත් රටවල් 3 අතර පාකිස්තානයේද සිටීම තවත් විශේෂයක්. අනෙක් රටවල් දෙක වූයේ සෞදි අරාබිය සහ එක්සත් අරාබි එමින් රාජ්‍යයයි. එමෙන්ම තාලිබාන්වරු සමග පැවතුණු රාජතාන්ත්‍රික සමගතා අත්හැර දැමීම සඳහා තීරණය කළ අවසාන රට වූයේද පාකිස්තානයයි. පාකිස්තානය අස්ථාවර කරන බවට තාලිබාන්වරු වරක තර්ජනය කළා. තාලිබාන්වරුන් විසින් පාකිස්තානයේ දියත් කරනු ලැබූ ප්‍රහාරාතනී ජාත්‍යන්තර හෙලා දැකීමට වැඩි වශයෙන්ම භාජනය වූයේ මලාලා යුසෆ්සායි පාසල් ශිෂ්‍යාවගේ හිසට වෙඩි තැබීමයි. මේ සිදු වූයේ 2012 ඔක්තෝබර් මාසයේදී. කෙසේ නමුත් පේෂාවාරි
වී පාසල සිදු වූ සමූහ ඝාතනයෙන් දවසකට පසුව තලේබාන්වරුන්ට එරෙහිව දියත් වූ හමුදා මෙහෙයුම් වලින් පාකිස්තානය තුළ තලේබාන් බලපෑම් දුර්වල වුණා. 2013 දී එක්සත් ජනපද හමුදාව දියත් කළ ගුවන් ප්‍රහාර වලින් පාකිස්තාන තලේබාන් ව්‍යාපාරයේ ඉහළම තනතුරු දැරූ පුද්ගලයන් 30 දෙනෙක් මරණයට පත් වුණා. නිව්යෝක් නුවර ලෝක වෙළඳ මධ්‍යස්ථානයේ දීත්ව කුලට 2001 සැප්තැම්බර් 11 වෙනිදා එල්ල වූ ප්‍රහාරයෙන් පසුව මුළු ලෝකයේම ඇෆ්ගනිස්තානයේ තලේබාන් ව්‍යාපාරය වෙත දෙනෙත් යොමු කළා. මෙම ප්‍රහාරයේ ප්‍රධාන සැකකරු වූ ඔසාමා බින් ලාඩන්ට සහ ඔහුගේ අල් කයිඩා සංවිධානයට අබේ භූමියක් සැපයූ බවට තලේබාන් සංවිධානයට චෝදනා එල්ල වුණා. 2001 ඔක්තෝබර් 7 වෙනිදා එක්සත් ජනපදයේ ප්‍රමුඛ ඒකාබද්ධ හමුදා ඇෆ්ගනිස්තානයේ තලේබාන් සංවිධානයට එරෙහිව මෙහෙයුමක් ආරම්භ කළා. ඒ වසරේ දෙසැම්බරයේ පළමු සතිය වන විට තලේබාන් රෙජිමය බිඳ වැටුණා. එවකට තලේබාන් නායකයා වූ මුල්ලාඩ් මොහමඩ් ඔමාන් ඇතුළු ජ්‍යෙෂ්ඨ නායකයන් මෙන්ම ඔසාමා බින් ලාඩන්ද පලා ගියා. බොහෝ තලේබාන් නායකයෝ පාකිස්තානයේ ක්වෙටා නගරයට පලා ගොස් එහි සිට තලේබාන් ව්‍යාපාරය මෙහෙවන්නට පටන් ගත්තා. මේ ක්වෙටා ශූරා නමින් හැඳින්වුණා. නමුත් එවැන්නක් පවතින බව පාකිස්තානය ප්‍රතික්ෂේප කළා. විශාලතම විදේශ සමුදා ඛණ්ඩය යොදා තිබුණද තලේබාන් ව්‍යාපාරය යලි හිස ඔසවන්නට පටන් ගත්තා. ඇෆ්ගනිස්තානයේ ඇතැම් ප්‍රදේශ අස්ථාවර කරන්නට ඔවුන් සමත් වුණා. රට අනාරක්ෂිත වෙමින් පැවතුණා. ප්‍රචණ්ඩ ක්‍රියා නැවතත් උස්සන්න වුණා. කාබුල් අගනුවරටද ප්‍රහාර එල්ලවන්නට පටන් ගත්තා. 2012 දී නෙට්‍රෝ කඳවුරකටද දැඩි ප්‍රහාරයක් එල්ල වුණා. සිය කාර්යාලයක් කටාර් රාජ්‍යයේ විවෘත කරන බව 2013 දී තලේබාන් සංවිධානය නිවේදනය කිරීමෙන් අනතුරුව සාමය සඳහා ගනුදෙනුවක් පිළිබඳ අපේක්ෂාවෙන් මතුවන්නට වුණා. නමුත් සියලු දෙනාගේ අවිශ්වාසය තහවුරු කෙරෙන පරිදි තලේබාන් ප්‍රහාරයන් සහ ප්‍රචණ්ඩ ක්‍රියා දිගින් දිගටම දියත් වුණා. තම නායකයා වූ මුල්ලාහ් ඔමාර්ගේ මරණය වසන් කරගෙන සිටි බව 2015 අගෝස්තු මාසයේදී තලේබාන් සංවිධානය පිළිගත්තා. වාර්තා වන පරිදි ඔහු රෝගාතුරව වසර 2ක පමණ කාලයක් තිස්සේ පාකිස්තානයේ රෝහලක සිටියේදී මිය ගොස් තිබෙනවා. ඉන්පසු අලුත් නායකයෙක් පෙළ ගැසීම සඳහා පැවති අභ්‍යන්තර ගැටුම් වෙනුවෙන් සති කිහිපයක් ගත වූ බව ඒ සංවිධානය පිළිගත්තා. අනතුරුව මුල්ලාහ් ඔමාන්ගේ නියෝජ්‍යයා වූ මුල්හා මන්සූර් නායකත්වයට පත් වුණා. එම වකවානුවේදීම උපාය මාර්ගිකව වැදගත් නගරයක් වූ කුන්දුස් තම පාලනය යටතට ගැනීමට තලේබාන් සමත් වුණා. 2001 දී පරාජයෙන් පසු ලබාගත් ප්‍රථම ජයග්‍රහණය මේ ලෙස වාර්තා වෙනවා. එක්සත් ජනපද හමුදා එල්ල කළ ගුවන් ප්‍රහාරයකින් 2016 මැයි මාසයේදී මුල්හාඩ් මන්සූර් මරණයට පත් වුණා. එතැන් පටන් එම සංවිධානයේ නායකත්වය දුන්නේ මෞලවී හිබතුල්ලා අකුන්දාසා. ඇමරිකානු හමුදාව පිහිටවීම. 2020 පෙබරවාරි මාසයේදී සාම ගිවිසුම අත්සන් තැබීමෙන් අනතුරුව තලේබාන්වරු සිය ප්‍රහාරවල ස්වභාවය වෙනස් කර තිබෙනවා. හමුදා සහ නාගරික ඉලක්ක වෙත ඔවුන් එල්ල කරමින් සිටි සංකීර්ණ ප්‍රහාර වෙනුවට ඔවුන් දැන් සිදු කරන්නේ ජනතාව බීතියට පත් කරවන ඉලක්කගත මනුෂ්‍ය ඝාතනයි. ජනමාධ්‍යවේදීන් අධිකරණ විනිසුරුවරුන් බලයේ සිටින කාන්තාවන් ඉලක්ක කරමින් දියත් කෙරෙන ප්‍රහාර වලින් පෙනී යන්නේ තලේබාන්වරු සිය අන්තවාදී ප්‍රතිපත්ති වෙනස් කරගෙන නැමැති බවයි. විදේශ සමුදාවල ශක්තිය නැමැති තලේබාන් ආක්‍රමණයට එරෙහිව ඇෆ්ගන් රජයට නැගී සිටිය නොහැකි බව සැලකිල්ලට භාජනය වී තිබියදී පවා තම හමුදා සියල්ල ඉවත් කර ගැනීමට ඇමරිකා ජනාධිපති ජෝ බයිඩන් 2021 අප්‍රේල් මාසයේදී තීරණය කළ තිබෙනවා. ඒ අනුව 2021 සැප්තැම්බර් 11 වෙනිදා වන විට ඇමරිකා හමුදා සියල්ල ඉවත් වී තිබිය යුතුයි. නිව්යෝක් නුවර ලෝක වෙළඳපොළ ගොඩනැගිල්ලට එල්ල වූ ප්‍රහාරයට දශක දෙකක් පිරෙන්නේ එදිනටයි. දශක දෙකක් තිස්සේ සුපිරි බලවතා සමග යුද්ධයක් පැවති නමුත් විදේශ සමුදාව ඉවත්වීම ආරම්භ වීමත් සමග නැවත කාබූල් නුවර ආණ්ඩුව පෙරලා දැමීමට තලේබාන් සමත් වුණා. 2001 පරාජය වීමෙන් පසුව මේ වන විට තලේබාන් සංවිධානය සිය සමාජිකයන් සංඛ්‍යාව වෙන කවරදාකටත් වඩා වැඩි කරගනිමින් ශක්තිමත් වී තියෙනවා. මේ වන විට පූර්ණ කාලීන සටන්කරුවන් 85000ක් එම ව්‍යාපාරය සතුව සිටින බව නෙට්‍රෝ සංවිධානය ඇස්තිමේන්තු කර තිබෙනවා. බොහෝ දෙනා බිය පළ කළ ප්‍රමාණයට වඩා ඔවුන්ගේ ආක්‍රමණය වේගවත්. ඇෆ්ගනිස්තාන මෙහෙයුම් භාරව සිටි එක්සත් ජනපද හමුදාවේ ජෙනරාල් ඔස්ටින් මිරර් පසුගිය ජූනි මාසයේදී පැවසුවේ මුළු ලෝකයේම සැලකිල්ලට භාජනය වෙන තරමේ සිවිල් යුද්ධයකට ඇෆ්ගනිස්තානයේ පියවර තබමින් සිටින බවයි. කෙසේ වෙතත් බොහෝ ප්‍රධාන නගරවල බලය කිසිදු සටනකින් තොරව තලේබාන් අතට පත් වුණා. සිවිල් වැසියන්ට සිදුවිය හැකි හානිය වළක්වා ගැනීම සඳහා ඇෆ්ගන් හමුදාව යටත් වුණා. අද වීඩියෝ එක ගැන මොකද හිතෙන්නේ? පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙන් තියෙන අත පාට subscribe button එක click කරන්න. මේ වගේම අලුත් වැදගත් වීඩියෝ එකක් අරන් එනකම් ඔයාලට සුබ දවසක්.